මේ තියෙන්නේ මම යූස් කරලා තියෙන ගණන් වැඩිම කීබෝඩ් එක. මේ තියෙන්නේ Corsair K65 RGB mini 60% mechanical gaming keyboard එක. මේකේ price එක මම වීඩියෝ එකේ අන්තිමට කියන්නම්. මේක වලට grey switches බලා ගන්න පුළුවන්. type කරනකොට soft feel එකක් දෙනවා. ඒ වගේම type කරනකොට sound එකත් awesome. තව දේවල් තියෙනවා. මේක වලට කනෙක්ට් කරන්න තියෙන්නේ Type C cable එකකින්. මේක compact keyboard එක නිසා arrow keys and numpads බලා ගන්න බෑ. හැබැයි ඔයාලට function key එක use කරලා ඕන දෙයක් කරන්න පුළුවන්. simply කිව්වොත් ඔයාලට keyboard එකකින් mouse එක උනත් control කරන්න පුළුවන්. and තව දේවල් තියෙනවා. and මේ keyboard එකේ ඔයාලට හරි RGB lighting එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ effects mode ගොඩක් තියෙනවා. ඔයාලට අවශ්‍ය කරන විදිහට customize කරගන්නත් පුළුවන්. ඒ වගේම ඔයාලට තව දේවල් නෑ. මේක ඔයාලට height adjustment බලා ගන්න බෑ. ඒ වගේම media controls උත් නෑ. and මේකේ price එක වෙන්නේ just 42,000. ඔයාලට මේක purchase කරගන්න ඕන නම් ඔයාලට පුළුවන් laptop.lk වෙත පිවිසෙන්න. එහෙම නැත්නම් ඔයාගේ gang එකේ ඉන්න richest friend ව tag කරලා යන්න. peace.